මේ වීඩියෝ එකේ නෝට පුළුවන් views වැඩි කරගන්න. ඒ වගේම watch hours, subscribers මෙන්න මේ වගේ හැම දෙයක්ම වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේකට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. අපි බලමු අද ඒක ගැන. ඔයා හිතන්න ඔයාගේ පරණ වීඩියෝ වලට මේ වෙද්දී views අඩු වෙලා ඇති. ඒත් අලුතින් දාන වීඩියෝ වලට views සාමාන්‍ය ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ වැඩෙන් අපි කරන්නේ පරණ වීඩියෝ වලට ඔයාට ඇතිතරම් views ගන්න පුළුවන්. ඉතින් ඒකට කරන්න ඕන දේ ගැන අපි කතා කරමු මේ වීඩියෝ එකෙන්. එහෙනම් අපි තමයි හොඳටම කල්ලා තියෙන්නේ. අපි බලමු අද ප්‍රශ්නේ විශ්ලේෂණය කරලා. ඔයාට watch hours අඩුයි නම්, subscribers අඩුයි නම්, views අඩුයි නම් මේකට මොකක්ද හේතුව? හේතුව තමයි ඔයාගේ වීඩියෝ මිනිස්සුන්ට පෙන්නන්නේ නැති එක. ඒ කියන්නේ ඔයාට වීඩියෝ එක මිනිස්සුන්ට පෙන්නන්නේ නැත්තම් ඔයාට views එන්නේ නැහැ. views එන්නේ නැහැ කියන්නේ watch hours සම්පූර්ණ වෙන්නේ නැහැ. subscribersලා එන්නේ නැහැ. ඉතින් මේක තමයි ප්‍රශ්නේ. ඔයාගේ වීඩියෝ මිනිස්සු අතරට ගිහිල්ලා නැහැ. ඉන්න ඔයාගේ අලුතින් දාන වීඩියෝ වලට සාමාන්‍ය views ප්‍රමාණයක් තියෙනව නේද? අන්න එතන පොයින්ට් එකක් තියෙනවා. අපි මෙතනින් පොඩි වැඩක් ගමු. ඉතින් ඔයාගේ channel එකට සාමාන්‍ය audience එකක් තියෙනවා නේද? සමහර විට views 10ක්, views 15ක් හරි අනිවාර්යයෙන්ම ලැබෙනවා ඇතිනේ. ඉතින් මේගොල්ලෝ ඔයාගේ channel එකට අනිවාර්යයෙන්ම එනවා. ඒගොල්ලෝ channel එකට එනවා කියන්නේ අන්න තැන. ඔයාට පුළුවන් ඒ channel එකට එන කට්ටියන්ට ඔයාගේ වීඩියෝ පෙන්නුම් කරන්න. ඒ කියන්නේ පරණ වීඩියෝ ඔයාට පුළුවන් ඒගොල්ලන්ට පෙන්වන්න. මේකට කරන්න තියෙන්නේ ඔයා යන්න ඉස්සරෝම ඔයාගේ YouTube channel එකේ ස්ටුඩියෝ එකට. ඉතින් මං Chrome එක open කරගෙන ඒකේ desktop mode එක දාගෙන මෙන්න මේ විදිහට මගේ channel එකේ ස්ටුඩියෝ එකට යනවා. ඊට කලින් අපි බලමු අපේ channel එක මේ වැඩේ කරගන්න කලින් කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ දේ බලන්න. ඔයා YouTube channel කරන email එකෙන් නෙමෙයි log වෙන්න ඕනේ. වෙනත් email එකෙන් log වෙලා ඔයාගේ channel එක search කරලා බලන්න. ඔයාගේ channel එක වෙන කට්ටියන්ට කොහොමද පෙන්වන්නේ කියලා. ඔයාලට පේනවා ඉතින් මගේ channel එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට පල්ලෙහාට ගිහුම් බලාගන්න පුළුවන් මං කලින් දාපු වීඩියෝ. ඉතින් මෙන්න මේ විදිහට තමයි විට කෙනෙකුට මගේ channel එක පෙන්වන්නේ. හරි අපි මේ වැඩේ කරලා ඉවරලා බලමු අපේ channel එක කොහොමද වෙන කෙනෙකුට පෙන්වන්නේ කියලා. ඔයාට මතක ඇති අපි හිටියේ මෙන්න මෙතන channel එකේ dashboard එකේ. මෙතන ඔයාලට බලාගන්න පුළුවන් අලුතෙන්ම දාපු වීඩියෝ. ඉතින් අපි මෙතන ඉඳන් මේ වැඩේ කරගන්න බෑ. මෙන්න මේ අයිනේ පේනවා ඇති. ඔයාට list එකක් තියෙනවා පල්ලෙහාට. අපි මේකේ මෙන්න මෙහෙම පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේක ටච් කරගන්න. ඉන්න මම ඔයාට එක මාක් කරලා පෙන්නන්නම්. මෙන්න මේක තමයි ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඔයා දැන් මේ ඉන්නේ channel customization වල. ඔයාට පේනවා ඇති මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාට බලාගන්න පුළුවන් වෙන්නේ. අපි හරියටම කිව්වොත් අපි ඉන්නේ channel customization වල layout වල. ඉතින් ඔයාලා පේනවා ඇති මෙතන තියෙනවා video spotlight කියලා. ඉතින් මෙතන මේ පල්ලෙහා තියෙන එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ channel එක subscribe කරපු කට්ටියන්ට ඔයාගේ පරණ වීඩියෝ පෙන්වන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට වීඩියෝ එකක් දාගන්න. ඒ වගේ මෙන්න මෙතනින් තියෙන්නේ ඔයාව subscribe නොකරපු කට්ටියන්ට ඔයාගේ channel එකේ වීඩියෝ එකක් මෙන්න මෙතනින් පෙන්වන්න පුළුවන්. ඉතින් මේක add කරගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉන්න මම පෙන්වන්න ඒක කොහොමද කරන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අයිනේ තියෙනවා add කියලා නිල් පාට අකුරු වගේක්. මෙන්න මේක ටච් කරපුවාම ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකක් මෙතෙන්ට දාගන්න. අපි බලමු මේක ටච් කරලා ඔයාලට මෙන්න මේ වගේ එකක් ඊට පස්සේ බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ channel එකේ මේ වෙද්දි මම දාලා තියෙන වීඩියෝ 8ක් විතරයි මේ වෙද්දි මම දාලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ වලින් මට පුළුවන් කැමති වීඩියෝ එකක් මෙතෙන්ට සිලෙක්ට් කරගන්න. ඉතින් මම සිලෙක්ට් කරන්නේ කැමති වීඩියෝ එකක් මෙතනින් ටච් කරනවා. ඒක ඔටෝම එතකොට අපේ සෙක්ෂන් එකට වැටෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහටම පල්ලෙහාකටත් වීඩියෝ එකක් තෝරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් මේ දෙකටම එකම වීඩියෝ එකක් ඕනනම් දාගන්න. මම දාගෙන තියෙන්නේ වීඩියෝ දෙකක්. ඒ කියන්නේ subscribe කරපු මගේ channel එක subscribe කරපු කට්ටියන්ට ආපුක මම පෙන්නන්නේ එක වීඩියෝ එකක්. subscribe නොකරපු කට්ටියන්ට පෙන්නන්නේ එක වීඩියෝ එකක්. ඉතින් මේ දෙකටම ඔයාලට පුළුවන් ඕනනම් තනි වීඩියෝ එකක්. ඒ කියන්නේ එකම වීඩියෝ එක හැමෝටම පෙන්නන්න ඕන නම් දාගන්න පුළුවන්. හරි ඒ වැඩේ නම් කරලා ඉවරයි. තව පොඩි වැඩක් තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහා තියෙනවනේ. ඒකට පේනවා ඇති add section කියලා. මෙන්න මේක අපි ටච් කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක්. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් වීඩියෝ ඇඩ් කරගන්න. popular video, short video, live, ඒ වගේම single playlist, channel playlist මෙන්න මේ වගේ දේවල් ඔයාලට පුළුවන් මෙන්න මේ section එකට ඇතුළත් කරගන්න. ඉතින් මෙතනින් ඔයාලට කැමති විදියට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මං ඇඩ් කරගත්ත ඉස්සරම වීඩියෝ ටිකක් ඊට පස්සේ
පස්සේ ඇඩ් කරගත්තා සිංගල් ප්ලේලිස්ට් එක පල්ලහැට හිටින විදියට. ඉතින් මම කැමති විදියට තමයි ඇඩ් කරගත්තේ. ඔයාලට මීට වඩා වෙනස් විදියට ඔයාලට හිතන විදියට මේ වැඩේ කරගන්න පුළුවන්. අවසානයේට මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට දකින්න පුළුවන්. හරි දැන් වැඩේ ඉවරයි කියලා නිකන් ඉන්න එපා. මේක අපි පබ්ලිෂ් කරන්න ඕනේ. මෙන්න මෙතන උඩම තියෙනවා පබ්ලිෂ් කියලා. ඔයා මේ විදියට වෙනස්කම් කරගෙන ඔයාලට පුළුවන් මේක පබ්ලිෂ් කරගන්න. ඉතින් මේ විදියට ඔයාලට ඕනම වෙලාවක මේකේ වෙනස්කම් කරලා නැවත පබ්ලිෂ් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි ওই වැඩේ කරගත්තා. අපිට ඉතින් ඕකෙන් views එයිද කියලා. හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට subscribe කරන්න. හරි subscribe කරා පල්ලෙහා තියෙන අන්න all එක press කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. මේ වීඩියෝ වල මම දෙයක් කියනවා නම් අනිවාර්යයෙන්ම මම ඒක අත්හදා බලලා ප්‍රතිඵල තියෙනවා නම් විතරයි ඔයාලට කියන්නේ. ඉතින් මේකෙත් අනිවාර්යයෙන්ම ප්‍රතිඵල තියෙනවා. අපි මුලින්ම ප්‍රශ්නේ විශ්ලේෂණය කරවට මතක ඇති. ඒක ඔයාලට ඔච්චම සම්පූර්ණ නැtei මෙන්න මේ විදිහට අවසානට ආවේ. ඔයාගේ ඔඩියන්ස් එකට වීඩියෝ එක පෙන්වන්න තියෙක තමයි ප්‍රශ්නේ විදියට ආවේ. ඉතින් අපි මේ හරහා ඔයාගේ ඔඩියන්ස් එකට වීඩියෝ ටික පෙන්වනවා. හරි. ඔහොම කිව්වට බෑ. ඔයාලට ඕනේ නේද සාක්ෂි? අපි බලමු මේකේ සාක්ෂි පෙන්වන්නයි යන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ වලට views ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට කියපුවම ඔයාලට පේනවා ඇති මගේ වීඩියෝ වලට එක එක ක්‍රම වලින් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතන තියෙනවා channel pages. ඒ කියන්නේ channel එකේ page එකේ තියෙන දේවල් දැකලා මෙන්න මෙච්චර ප්‍රමාණයක් මගේ වීඩියෝ බලලා තියෙනවා. ඔයාලට වෙන්නන්න බැරුවානේ. මේ වැඩේ කරගත්තට පස්සේ මගේ channel එක වෙන කෙනෙකුට ඒ කියන්නේ මගේ audience එකට කොහොමද පෙන්වන්නේ කියලා මෙන්න මේ විදිහට පෙන්වන්න ඔයාලට පේනවා ඇති. ලොකුවට මෙන්න මේ විදිහට වීඩියෝ එකක් පෙන්වනවා. පල්ලෙහාට ගිහපුවම අර මම ඇඩ් කරගත්ත playlist එක මෙන්න මේ විදිහට section ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වැඩේ කරගන්න කලින් තිබ්බ විදියයි දැන් විදියයි. බලන්න ලොකු වෙනසක් තියෙනවා. ඔයාලට මේ දැන් උනත් මේ වීඩියෝ එක බලන ගමන් උනත් මගේ channel එකේ home එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම දැනටමත් මේ ඉන්ටර්ෆේස් එක හදාගෙන ඉවරයි. ඉතින් බලන්න අද වැඩෙන් ඔයාලට වීඩියෝ හදාන්න ඕනේ. නමුත් තියෙන වීඩියෝ වලින් views වැඩි කරගන්න පුළුවන් වුණා. ඉතින් views වැඩි වෙනවා කියන්නේ ඔයාගේ අනිත් ප්‍රශ්න ඔක්කොටම විසඳුම් හම්බ වෙනවා. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම සුපිරි නේද? අනිවාර්යයෙන්ම සුපිරි. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එකට like එකක් දාලා මේ වගේ වැඩ ටිකටම ඕනම් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ YouTube channel කරන යාළුවෝ ඉන්නවද? එයාලටත් මේ වීඩියෝ එක share කරන්න. විනාඩියක් ඉන්න. පණිවිඩ කීපයක් තියෙනවා. ඒ ටිකත් අහලම අද වීඩියෝ එක සමාප්ත කරමු. YouTube ගැන ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන playlist එකේ ඉන්න ඕන තරම් මේ පිළිබඳව වීඩියෝ බලන්න. අපේ channel එකේ අනිත් playlist එකට ගිහිල්ලා ඕන තරම් බලන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන බලලා තියෙන්නේ අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් බලන්න පුළුවන්. කැමති නම් subscribe කරලා bell icon එක all විදිහට press කරලා වැඩේත් එක්ක set වෙමු. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අපි ගිහින් එන්නම්.